Hi everyone, welcome back to English Research with Suminda channel. අද මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ ඉංග්‍රීසි භාෂාව උපයෝගී කරගෙන පුටුවක් පිරිසිදු කරන්නේ කොහොමද කියලා. මේක ගෙදර දරුවොත් එක්ක නිතර ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඉබේම දන්නේම නැතුව ඔයගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව පුරුදු පුහුණු වෙයි. හොඳයි. අපි දැන් පාඩමට යමු. දැන් අපි බලමු මේ පුටුවේ අපිට ඉගෙන ගන්න තියෙන කොටස් මොනවද කියලා. දැන් පුටුවට කියන්නේ ච කියලා කියන්නේ. ඒ වගේම අපිට කියන්න ඕන මේ පුටුව හදලා තියෙන්නේ ලී වලින්. කොහොමද කියන්නේ? This is made of wood. This is made of wood. Right? එතකොට මේ තියෙන්නේ ඉඳ ගන්න කොටස. This is the seat of the chair. This is the seat of the chair. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් this is sitting area. This is the sitting area. මේ තියෙන්නේ ඉඳ ගන්න කොටස. එතකොට මේ තියෙන්නේ පුටුවේ හේතු වෙන කොටස. ඒක කොහොමද කියන්නේ? This is the backrest of the chair. This is the backrest of the chair. Right? මේ තියෙන්නේ පුටුවේ අත්. These are the arms of the chair. එතකොට මේ තියෙන්නේ අත්. Right? එතකොට අත් නැති පුටුවක් කියලා කොහොමද කියන්නේ? එතකොට අත් තියෙන පුටුවක් කියලා කියන්නේ armchair. Armchair. එතකොට අත් නැති පුටුවකට කියන්නේ armless chair. Armless chair. Right? ඊළඟට අපිට කියන්න ඕන මේවා legs. දැන් මේ තියෙන්නේ ඉස්සරහා. front legs. front legs. ඉදිරිපස කකුල්. පිටුපස කකුල්. back legs. back legs. Right? එතකොට දැන් මේ පුටුව මම මේ පාඩම කරන්න ඕන නිසා ටික දවසක් පැත්තකින් තියලා තිබ්බ මකුළු දැල් ටිකක් එහෙම බැඳෙන්න මේ පාඩම කරන්න. right? දැන් එතකොට මකුළු දැල් වලට මොනවද කියන්නේ? මේ තියෙන්නේ මකුළු දැල්. මකුළු දැල් වලට කියන්නේ cobwebs. cobwebs. මකුළු දැල්. cobwebs. ඒ වගේම මේ තියෙන්නේ dust එක. dust එක. දුහුවිලි වලට කියන්නේ dust. ඒ වගේම මේ තියෙන්නේ පැල්ලම්. පැල්ලම් වලට කියන්නේ stains. stains. පැල්ලම් වලට කියන්නේ stains. right. අපි දැන් බලමු මේක පිරිසිදු කරන්න ඕන කරන්නේ මොනවද කියලා. We need water. වතුර ඕන. මේ තියෙන්නේ වතුර. right. You can also use soapy water. සබන් වතුර ඔයගොල්ලන්ට පාවිච්චි කරන්නත්. soap කියන්නේ සබන් වලට කියන නාම පදය නාම විශේෂණ පදයක් වෙද්දී soapy වෙනවා. soapy water. If you want you can add chemical. ඔයගොල්ලන්ට ඕන නම් chemical එකතු කරන්නත් පුළුවන්. If you want you can add chemical. Right. We need to clean clothes to clean this. අපිට ඕන කරනවා පිරිසිදු රෙදි කෑලි දෙකක් මේක පිරිසිදු කරන්න. ඒ වගේම we need a brush. අපිට brush එකක් ඕන කරනවා. Right. We are going to clean up this now. Let's clean up this now. It needs to be cleaned from top to bottom and clockwise. Right. මොකද්ද මේ top to bottom clockwise කියලා කියන්නේ? From top උඩ සිට to bottom පහළට clockwise කියන්නේ ඔරලෝසුවේ කටුව කැරකෙන ක්‍රමයට. අන්න ඒ විදිහට තමයි පිරිසිදු කරන්නේ. ඇයි මේ උඩ සිට පහළට පිරිසිදු කරන්නේ? පහළ සිට උඩට පිරිසිදු කරන්න ගියොත් උඩ පිරිසිදු කරද්දී පහළ පිරිසිදු කරලා ඒකට දුහුවිලි මකුළු දැල් නැවත වැටෙනවා. ඒ නිසා උඩ සිට පහළට පිළිවෙලකට පිරිසිදු කරගන්න. clockwise. ඔරලෝසුවේ කටුව කැරකෙන ක්‍රමයටයි පිරිසිදු කරන්නේ. එතකොට අපිට කොතනින්ද පටන් ගන්නෙ කොතනින්ද අවසන් කරන්න කියලා පැහැදිලි. clockwise system මතක තියාගන්න. First let's remove the cobwebs. අපි මුලින්ම මකුළු දැල් ඉවත් කරගමු. right. Let's clean this. After removing the cobwebs, clean this with a damp cloth. Right? This is the cloth and we can soak this. පොඟවනවට කියන්නේ soak. soak. මතක තියාගන්න. පොඟවනවට කියන්නේ soak. දැන් මෙන්න මෙහෙම කරනවට කියන්නේ squeeze. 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 Right? වතුර ඉවත් කරගන්න, chemical වර්ග වැඩියෙන් තියෙනවා නම් ඉවත් කරගන්න මෙහෙම කරනවා. මෙන්න මෙහෙම කරනවට කියන්නේ wring out. wring out. After wring out it. Right. After fold this. fold this. fold කියන්නේ නමනවට. right. fold this. මෙහෙම තුන් පාරක් නමනවට කියනවා 3 times. හතර පාරක් නමනවට කියනවා 4 times. You can fold this 4 times. ඇයි එහෙම හතර පාරක් නමන්නේ? නේ? හැටි කීපයක් අපිට මාරු කර කර භාවිතා කරන්න පුළුවන් නිසා. right.
දැන් මතක තියාගන්න කොහොමද ක්ලීන් කරන්නේ? කරන්නේ from top to bottom clockwise. ඒක කෙටියෙන් අපිට from දාන්න ඕනේ top to bottom clockwise කියලා කියන්නත් පුළුවන්. right. top. Now take the dry cloth. දැන් වියලි රෙදි කැබල්ල ගන්න. dry cloth කියන්නේ වියලි රෙදි කැබල්ල. and fold it. ඒක නමන්න. දෙපාරක් නමනවට twice, තුන් පාරක් නමනවට 3 times, හතර පාරක් නමනවට 4 times කියලා කියන්න පුළුවන්. ඇයි අපි මෙහෙම නමන්නේ? මම මුලින්ම කිව්වා. see, now you can use several sides of the cloth. ඔයගලන්ට දැන් මේක පැති කීපයක් භාවිත කරන්න පුළුවන් එකම රෙදි කැබල්ල. මෙහෙම පොඩි කරලා භාවිත කරොත් එහෙම බෑ. right. පිළිවෙලට අපි වැඩේ කරන්න ඕනේ. right. Wipe this now. දැන් මේක පිස දමන්න. Wipe this now well. හොඳින් පිස දමන්න. ඕගොල්ලෝ නිතර මේ ක්‍රියාකාරකම් වල දරුවොත් එක්ක නිරත වෙන්න ඕගොල්ලන්ට නොදැනීම ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුරුදු වෙයි. එහෙමනම් අනිත් අයටත් බලන්න ෂෙයා කරගෙන channel එකත් subscribe කරගෙන අපි අනිත් වීඩියෝ එකෙන් එකතු වෙමු. See you in the next video.